හලෝ යාළුවනේ. අද බලමු කොහොමද අරාබියෙන් කියන්නේ එළියට යන්න එපා කියලා. මේ දවස්වල චුට්ටක් ගල්ෆ් වල භයානකනේ තත්ත්වය. එතකොට ඔයගොල්ලන් කියන්න ඕනි යාළුවන්ට එළියට යන්න එපා කියලා. පිරිමි කෙනෙක් දිහා බලලා කියද්දි ලා තත්ලා බර්රා. ලා තත්ලා බර්රා එළියට යන්න එපා කියන මීනින් එක. ගැහැණු කෙනෙක් දිහා බලලා කියද්දි ලා තත්ලයින් බර්රා. ලා තත්ලයින් බර්රා එළියට යන්න එපා කියන මීනින් එක. ලා තරුහ් නැත්තම් ලා තරුහීන් කියලා කියන්නත් පුළුවන්. ඒත් ස්පෙෂලි මේගොල්ලෝ මේක මෙහෙම තමයි කියන්නේ. එළියට යන්න එපා කියද්දි ලා තත්ලා නැත්තම් තත්ලයින් කියලා තමයි පාවිච්චි කරන වචනය. මේ වගේ අවශ්‍ය අරබික් වචන ඉගෙන ගන්න අනිවාර්යෙන් අපේ චැනල් එක ෆලෝ කරලා තියාගන්න. බයි.